දුවේ පුතේ, ඔයත් A level ICT කරනවා නේද? ඔයාට හැබැයි තාම ඒක පටන් ගන්නෙ කොහොමද කියලා ක්ලියර් නැහැ නේද? ඉස්කෝලෙත් ගියා, ටියුෂනුත් ගියා, කන්සෙප්ට් එක තාම හරියට ක්ලියර් නැහැ. ටයිම් එක යනවා, එක්සෑම් එක දවසින් දවස ලං වෙනවා. තාම එක්සෑම් එකේ ප්‍රශ්නයකට හරියට උත්තරයක් ලියා ගන්න බෑ නේද? හරි. ඔන්න ඔය ප්‍රශ්න නිසා අපි හැදුවා ලස්සන ලර්නින් සිස්ටම් එකක්. A plus ICT. ඉතින් ඔයාට පුළුවන් මේ සිස්ටම් එකට ජොයින් වෙලා ඔයාට කැමති වෙලාවකට ගෙදර ඉඳන්ම පළවෙනි ලෙසන් එකේ ඉඳන්ම ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙන ගන්න. හැම එකක්ම එක්සෑම් ෆෝකස් කරලා මේ හැම ලෙසන් එකම හදලා තියෙන්නේ. සිංහලෙන් එක්ස්ප්ලেইন කරනවා. සිංහල මීඩියම් ළමයින්ට වගේම ඉංග්‍රීසි මීඩියම් ළමයින්ටත් ඉගෙන ගන්න පුළුවන්. සිංහල ළමයින්ට සිංහල ටියුට් එක ගෙදරටම හම්බ වෙනවා. ඉංග්‍රීසි මීඩියම් ළමයින්ට ඉංග්‍රීසි මීඩියම් ටියුට් එක ගෙදරටම හම්බ වෙනවා. ඉතින් ඔයත් මේ අපේ ලර්නින් සිස්ටම් එකත් එක්ක ජොයින් වුණොත් ඔයාට ICT කියන්නේ ඉතාමත්ම ලේසි විෂයක් බවට පත් වෙනවා. ඔයාට A pass එකක් ටාගට් කරන්න පුළුවන්. ඉතින් පුතේ ඔයත් අපේ මේ A plus ICT learning system එකට ජොයින් වෙන්න කැමති නම් දැන්මම මේ තිරේ දිස් වෙන නම්බර එකට A level ICT කියලා WhatsApp පණිවිඩයක් යොමු කරන්න.